ආයුබෝවන්. වණක්කම්. අස්සලාම් අලයිකුම්. මම මගේ ස්පීච් එක පටන් ගන්න කලින් ඔයාලා හැමෝගෙන්ම ප්‍රශ්නයක් අහනවා. අපිට ඉස්කෝලේ ලකුණු ලැබෙන්නේ කොහොමද? අපි කටපාඩම් කරලා මතක තියාගෙන ගිහිල්ලා පේපර් එක ලිව්වහමද? නැත්තම් අලුත් විදිහට දේවල් දිහා බලලා අලුත් ප්‍රශ්න අහන කෙනෙකුටද? අපේ ඉස්කෝලේදි නම් අපිට ලකුණු දෙන්නේ පාඩම් කරලා ගිහිල්ලා ටර්ම් ටෙස්ට් එක ලියන එක්කෙනාට. හැබැයි ඇත්තටම ජීවිතේ සාර්ථක වෙන්නේ කාගේද? අද ලෝකෙට ඕනේ මම දෙවෙනියට කියපු එක්කෙනා. අද මම කතා කරන්න යන්නේ අපි ඉගෙන ගන්නේ අපිටද කියලා. ඉස්සර කාලේ අපිට කාව හරි දඩයම් කරගන්න, අපිට සතෙක්ව දඩයම් කරගන්න ඕන වුණාම අපි ගලකින් හරි ගල් කෑල්ලකින් හරි ගහනවා. මේක ටික කාලයක් යනකොට ඩිවෙලොප් වෙලා අපි ටූල්ස් පාවිච්චි කරන්න ගත්තා. අපි දැනගෙන හිටියා මේ ටූල්ස් අපි පාවිච්චි කරන්නේ මොකටද? ඒක පාවිච්චි කරන වෙලාව සහ මේ ටූල්ස් එක්ක අපිට ඩිසිප්ලින් එකක් තිබ්බා. දැන් මේ ආයුධ කියන්නේ AI වලට. ඉස්සර කාලේ අපිට මොකක් හරි දෙයක් ගැන දැනගන්න ඕන වුණාම අපි ලයිබ්‍රරි එකට ගිහිල්ලා පැය දෙකක් තුනක් ගත කරලා ඒකට උත්තරේ හොයාගන්නවා. හැබැයි දැන් අපිට ලෝකෙක දැනුම තප්පර දෙක තුනෙන් අපිට ගන්න පුළුවන්. AI නැත්තම් මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන්නේ මිනිස්සුන්ට වඩා එක ස්ටෙප් එකක් උඩින් ඉන්න එකක්. මං තවත් ප්‍රශ්නයක් ඔයාලගෙන් අහනවා. AI අපි වෙනුවෙන් හිතනවද? නැත්තම් AI අපිත් එක්ක හිතනවද? ඉස්සර කාලේ මිනිස්සු ගමන් ගියේ මොනවද? ඉස්සර කාලේ මිනිස්සු කරත්තවල ගමන් ගියා. ඒ කරත්තේ පැද්දේ කවුද? හරකෙක් තමයි ඒ කරත්තේ ඇදගෙන ගියේ. ටික කාලයක් යනකොට මේ කරත්ත රීප්ලේස් වුණා වාහන කියලා එකක් එක්ක. කරත්ත රීප්ලේස් වුණා වාහනයත් එක්ක. කරත්තේ ඇදගෙන ගිය හරකා රීප්ලේස් වුණා වාහනේ පදින මනුස්සයත් එක්ක. ටික කාලයක් අපි වාහන පැදගෙන යනකොට අපිට ටිකින් ටික හරකයි කරත්තේ දෙකම අමතක වෙලා ගියා. දැන් වෙන්නෙත් ඒ වගේ එකක්. වාහන මිනිස්සු පදිනවා. ඒක රීප්ලේස් වෙන්න AI එනවා. මනුස්සයත් එක්ක AI replace වුණොත් අපිට ටිකෙන් ටික මිනිස්සුන්වත් අමතක වෙලා යනවා. අපි සයන්ස් පාඩම් කරනවා. අපි කටපාඩම් කරලා ගිහිල්ලා පේපර් එකට උත්තර ලියනවා. ලියලා ලකුණුත් ගන්නවා. හැබැයි ඇත්තටම අපිට කිව්වොත් ගමක ජල පද්ධතිය ගැන තොරතුරක් කියන්න කියලා අපිට කියන්න පුළුවන් වෙයිද? අංකල් ආන්ටිලා හිතලා බලන්න. අපිට කියන්න පුළුවන් වෙයිද? අපි දැන් කරන්න ඕනේ කටපාඩම් කරලා අවුරුදු 400ක 500ක තොරතුරු ගිහින් පේපර් එකේ ලියන එක නෙමෙයි.